අද අපි ඇවිල්ලා ඉන්නේ REDTECH එකට ගම්පහ. මගේ බිල්ඩ් එක කරගන්න තමයි ඇවිල්ලා ඉතින් ඉන්න REDTECH එකේ වුණා. මේ තියෙන්නේ ගත්ත බඩු ටික i5 ප්‍රොසෙසර් එකක් තියෙනවා 12 gen එකේ. RAM board එක, tool එක, graphic card, power supply එක, මේක casing එක. ඔය ටික තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද බිල්ඩ් එක වෙන්නේ කියලා. අශින් නෑ තමයි බිල්ඩ් එක කරන්නේ. ඉතින් මෙයා රික්වයර්මන්ට් එක අපිට දුන්නාට පස්සේ අපි මෙයාට සිලෙක්ට් කරපු ටික යම්කිසි වෙනස්කම් ටිකක් කරලා අපි අද මෙතෙන්ට අරගෙන තියෙනවා. අලුත්ම Intel 12 Gen 12600K E-cores P-cores separately තියෙන processor එකක් මෙයාට දාගෙන තියෙනවා. TF120 CPU එකට ඇති වෙන විදිහේ tool එකකුත් මෙතන මෙයා සිලෙක්ට් කරගත්තා. Kingston NV1 series NVMe drive එකක් තියෙනවා 500GB. Adlink DDR4 Spider X4 එකේ තියෙන 8GB sticks දෙකක් 3200 MHz වලින් තියෙන 1TB Seagate Barracuda compute drive එකක් තියෙනවා. ඒ වගේම ඔය ටික ඔක්කොම එකට සම්බන්ධ කරන්න Asus TUF Gaming Z690 Plus Wi-Fi DDR4 කියන මෙන්න මේ motherboard Wi-Fi තියෙනවා ඒක ඇතුළත. ඉතින් ඔය ටික තමයි build එක එන්නේ. ඒ වගේම video editing වැඩ ටික සාර්ථකව කරගන්න අපි මෙයාට GTX 1660 Ti graphic card එකකුත් මෙන්න මේ. ඒ කියන්නේ මේකේ 4K ආරෝඩ වැඩක්දී කිසිම අවුලක් නැහැ. කිසිම අවුලක් නැහැ. ඔය ප්‍රශ්නක කාලිත් මගෙන් ඇහුවා. Antec B650 bronze certified 80 plus power supply එකක්. මේකත් ගොඩක් හොඳ brand එකක්, world class brand එකක්. ලංකාවේ කට්ටියට මම හිතන්නේ වැඩිපුරම හුරු නැහැ. මේක ළඟදී ආපු නිසා ලංකාවට මේක plug by chance අන්තිම unit එක තිබුණේ. මේකේ ඔයාලට පේනවද දන්නේ නැහැ. 120mm RGB fans තුනක් සහ 120mm exhaust fan එක free එනවා case එකත් එක්ක. side tempered glass exhaust ඔක්කොම තියෙන හොඳ look එකක් තියෙන හොඳ ventilation එකක් තියෙන case එකක් මේක build එකට යන්න. දැන් අපි ඉන්නේ බිල්ඩ් එක හදන තැන. මෙයාලා ගොඩක් හොඳ සේවාවක් තියෙනවා බිල්ඩ් එක. එයාලා ගන්නා විතරක් නෙමෙයි ඒක assemble කරලා හැමදේම ලස්සනට කරලා දෙනවා neat එකට. මේක කරන්නෙත් නෑ වීදුරු කූඩුවක් ඇතුලේ වෙනම scene එකක් අස්සේ. තව දෙයක් තමයි මෙයාලගේ විශේෂම දේ මේ පට්ට WhatsApp සේවාවක් තියෙනවා. මම quotation ම ගත්තා 10ක් විතර. එයාලා quotation එකේ පොර තමයි පිටිපස්සේ ඉන්නේ. එයාගෙන් ඔයාලට ඕන නම් quotation ගන්න පුළුවන් කතා කරලා ඒ වගේ උසස් සේවාවක් තියෙනවා මේකේ. ගම්පහ තියෙන්නේ REDTECH එක ඔයාලත් එන්න ඇවිල්ලා වැඩක් කරගන්න. අපිත් වැඩක් කරගත්තා. අර hard disk එකට වඩා speed මේකෙන් OS එක වගේ දැම්මම රීඩ් කරනවා. ඒකට තමයි speed වැඩි කරගන්න තමයි machine එකට මේක දාන්නේ. ආමොතු PC එක build කරනවා වගේ. යාළුවෙකුත් ඉන්නවා. මොතු ඉන්න පොරේ ඉන්න. build එකක් කරනවා කියන එක දැන් අපිට හැමදාම එකක් නේ. ඔව්. අපිට හැමදාම එනවා මේවා. නමුත් ඔයාලට තියෙන්නේ එක මැෂින් එකක්. ඒක අපි හරියට කරලා දෙන්නවා. ලස්සන වැඩේ තියෙනවා. පට්ට පිළිවෙලයි බලන්න පුළුවන් මේ තියෙන්නේ. ආයෙ වැඩේ සුපිරියටම තියෙනවා. එහා පැත්ත. දැන් මේ ගලේ පාගලන. වා විවෘත කරන්න යන්නේ. බිල්ඩ් එකක් කරාම ෆ්‍රී පූස් එක දෙනවා. මේන් මුගේ නම ලියෝ. හායි ලියෝ. හායි. ඔයි. අම්මෝ. එන්න තමයි යන්නේ අපි හවස 3ට ඇවිල්ලා දැන් වෙලාව 8:48. එච්චර වෙලා ගියේ අයියවම අල්ල ගන්න උනා මට බිල්ඩ් එක කරගන්න. හිත විදියටම REDTECH එකෙන් ඕන අශේන් අයියා මට බිල්ඩ් එක සුපිරියටම කරලා දුන්නා. මේ නියමයි ඉතින් වැඩේ නියමයි. ඔයාලත් එන්න මෙතනින් ඇවිල්ලා වැඩක් කරගන්න. මෙයාගේ වෙබ්සයිට් එකේ link එතකොට numbers හැම දෙයක්ම යටින් දාන්න. උප්පගේ විදිහටම එයාගේ වැඩේ අපිට සාර්ථකව කරලා දෙන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටත් මේ වගේ build එකක් කරගන්න ඕන නම් මෙයා දාන details පිටිපස්සේ follow කරගෙන එන්න තියෙන්නේ. අපේ website ඊට පස්සේ අපේ social media links ඔක්කොම මෙයා දාලා තියෙනවා. ඉතින් ඒවත් එක්කලා ඇවිල්ලා අපේ page එකට follow එකක් දාලා යන්න. එහෙම උප්පත් එක්ක ඉදලා ඉන්න subscribe කරන්න කරලා නැති අය. ජයෝ. තව මේ PC එකක් ගත්තාම ෆ්‍රී පූස් එකකුත් දෙනවා. මටත් එකක් දුන්නා. අය ටික වෙනම දාලා දෙනවා. එහෙනම් thank you REDTECH. right. thank you. එතකොට මේ බිල්ඩ් එක YouTube channel එකේ මේක අම්මයි තාත්තයි දුන්නේ. thank you අම්මේ තාත්තේ. එහෙනම් අපි ගියා. ගෙදරට වෙලා ඉන්න ගමන් ගේම් ගහන ගේමින් PC එකක් ඕනද? එහෙමත් නැත්නම් ගෙදර ඉඳන් වැඩ කරන්න workstation PC එකක් ඕනද? එහෙමත් නැත්නම් online class වලට budget PC එකක් ඕනද? එන්න Gampaha REDTECH Computers එකට.
දැන් ඔබේ සියලුම පරිගණක අවශ්‍යතා පළපුරුදු කාර්ය මණ්ඩලයක් සමග එකම වහලක් ඇති. REDTECH Computers අංක 5 හාල් ක්‍රොස් පාර ගම්පහ. නිවස සිට මෑනොම් කිරීම සඳහා www.redtech.lk වෙබ් අඩවිය වෙත පැමිණෙන්න. REDTECH Computers, when performance matters.